SLT Mobitel සදහම් සවැදියාව පොසොන් කලාපය පැවැත්වෙන්නේ අනුරාධපුර බසවක්කුලම වැව කේන්ද්‍ර කර ගනිමින්. 5G තාක්ෂණයෙන් බලගැන්වුණු මේ පොසොන් කලාපය තුළදී ශ්‍රී ලංකාවේ ප්‍රථම වරට නිර්මාණය කෙරෙන ජාතක කතා රැගත් ජල තොරණ සහ මිහිඳු මහරහතන් වහන්සේගේ කතා පුවත රැගත් ඩිජිටල් උමග නැරඹීමේ අවස්ථාව හිමි වනවා. පොසොන් ඉතිහාසයේ පළවෙනි වතාවට මේ වගේ අත්දැකීමක් අපේ සැදැහැවතුන්ට ලැබෙන්නේ. විශේෂයෙන් නූතන තාක්ෂණය උපයෝගී කරගෙන සදහම් පණිවිඩයක් මේ පැමිණෙන සැදැහැවතුන්ට ලබා දෙන්නට මොබිටෙල් ආයතනය ගත්ත උත්සාහය අපි අගය කරනවා. බොහෝ දෙනෙක් මේ හරහා කිසියම් ආකාරයක සතුටක් වින්දනයක් වගේම ජීවිතයට යමක් එකතු කරගන්න කියලා අපි බලාපොරොත්තු වෙනවා. SLT Mobitel සදහම් සබැදියාව මේ පොසොන් කලාපයේ තුන්වෙනි දවස තමයි අද දවස. ඉතින් පුරා දවස් දෙකක් මුළුල්ලේ අති සාර්ථක විදියට මේ පොසොන් කලාපය ක්‍රියාත්මක වුණා. ඉතින් අද දවසේත් විශාල සැදැහැවතුන් පිරිසක් මේ පොසොන් කලාපයත් එක්ක එකතු වුණා මේ නවමු ඩිජිටල් අත්දැකීම ළඟා කරගන්න.